අම්මට සෙනා. සෙනා වයස කීයද? නෑ නෑ මං දෙක වසරේ ඉඳන් ගහන්නේ. දෙක වසරේ ඉඳලා ෆ්‍රී ෆයර් ගහනවා? මල්ලියේ ටුටු මල්ලි මොකද වෙන්නේ? කෝ බං දැන් ආවේ කික් හිටියනේ. හැබැයි පොඩ්ඩක් බලලා දෙන්න ඈ, ආවට ගියාට කස්ටම් දෙන්නේ නෑ, ඒක හොඳට බලන්න ඕනේ. අම්මට උඩ මේක අලුත් ඇකවුන්ට් එකක්ද? මල්ලි කේස් වගේ. මොකද්ද බං ඒ සද්දේ? හලෝ සුද්දා ඇහෙනවද? ඇහෙන්නේ නැද්ද බං? හලෝ ඇහෙනවද? සෙනා ඇහෙනවා ඇහෙනවා. අම්මට සෙනා. සෙනා වයස කීයද? 11යි. 11යි? ඔව්. දැන් ඔය වයස 11ට වන් හෝස් පවර් කීයක් ගහලා තියෙනවද සෙනා? මං වන් හෝස් පවර් ගහන්න නෙමෙයි, මං යාළුවන්ට යවන්න ෆොටෝ එකක් ගහ ගන්න ආවේ. ඒ කියන්නේ යාළුවෝ මාව දන්නවද? යාළුවෝ දන්නේ නෑ, අයියලා වගේ නම් ඉන්න ආසයි වගේ ලයිව් එකේ ෆොටෝ එකක් ගහලා ගන්න. වී බැක් නේ. එලකිරි අපි දැන් දාමු සුපිරි ඉමෝට් එකක් හරිද? දැන් ෆ්‍රෙන්ඩ් කෙනෙක් වෙන්න එපා රික්වෙස්ට් එකක් දානවා. එතකොට නැත්තම් කට්ටිය දැන් ඔබ ෆ්‍රෙන්ඩ් කෙනෙක්වත් නෑ ටීම් කෝඩ් ගිහිල්ලානේ ගත්තේ කියලා. දැන් හරිද රික්වෙස්ට් එක ආවද? පොඩ්ඩක් ඉන්න. අලුතෙන්ද ගේම් එක ගහන්න ගත්තේ නැත්තම් වෙන කාගේ හරි ඇකවුන්ට් එකක්ද? නෑ නෑ මං දෙක වසරේ ඉඳන් ගහන්නේ. දෙක වසරේ ඉඳලා ෆ්‍රී ෆයර් ගහනවා? ඔව්. අප්පෝ මං දෙක වසරේ කොම් පිට්ටු හැදුවේ බං. අනේ අම්මේ. මේ හරි ලස්සනයි. Very good. හරිද? කොල්ල මේ මාත් එක්ක මේ ෆොටෝ එකක් ගහගන්න ඇවිල්ලා තියෙන්නේ මචං. අපි කොල්ලට දෙමු පොඩි සපෝට් එකක්. මේ ඩුවෝ ඉමෝට් එකක් නැද්ද බං? මං ගාව ඉමෝට් නෑ, මං ටොප් එක නෑ. ඉන්න අපි දෙන්න දාමු ඉමෝට් එකක්. මං ඉන්න ඩුවෝ ඉමෝට් එකක් හදාගන්න. ඉමෝට් වලට ගිහිල්ලා ඩුවෝ ඉමෝට් මොනාද තියෙන්නේ? මේක දාගමු. මේ ඔය වීඩියෝ කෑල්ලක් දාගන්න බෑ. ස්ක්‍රීන් එක එල කිරි, එල කිරි. මේ ඔව් හරිද හරිද ස්ක්‍රීන් රෙකෝඩ් ඔන්ද? එල කිරි මෙන්න දානවා එහෙනම් ඈ. ඕක ඇක්සෙප්ට් කරන්න මං දැන් ඔයාලට නිකන් ඔය තියෙන්නේ ගැම්ම බ්‍රෝ. සුපිරි. හරි නේද එහෙනම්? වැටුන්නේ නෑ? නෑ. ඒ මොකෝ ඔයා ඩවුන්ලෝඩ් කරලා නැද්ද? පොඩ්ඩයි ඉන්න බලන්න. දැන් ආයෙ පාරක් දාලා බලන්න වැටෙයිද කියලා. ඒක දැන් එකපාරක් ගියා නම්. ඔහොම ඉන්න පොඩ්ඩක් ඈ. ඔන්න ආයෙ දානවා. දැන් පෙන්නනවද? ඒක ඩවුන්ලෝඩ්. දැන් හරිද? ඒක ඩවුන්ලෝඩ් නෑ අයියේ. එතකොට මොකද කරන්නේ? එතකොට දාන්න බෑනේ එක. අවුල්. එල එල එහෙනම්. මං කැපෙනවා එහෙනම් ඈ. පුරුදු වෙලා එන්න වන් හෝස් පවර් එකක් ගහන්න. අපි යනවා. හරිද? හරි එල කිරි එල කිරි එල කිරි ආදරේ ආදරේ. උගේ සිග්නලුත් නෑ බං පව් කොල්ල. හරි බොයිස්..